අයිබෝවන් ඩයිමන්ඩ් ප්ලාන්ට්ස් එක එකතු වෙලා ඉන්න ඔයගොල්ලෝ හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මම කතා කරන්න යන්නේ ඇන්තූරියම් සම්බන්ධව. ඉතින් ගොඩ දවසකින් අපිට ඇන්තූරියම් සම්බන්ධව කතා කරන්න බැරි වුණ නිසා අද මම හිතුවා ඇන්තූරියම් සම්බන්ධව කතා කරන්න ඕනි කියලා. ඉතින් ඇන්තූරියම් සම්බන්ධව කතා කරද්දී අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ pigtail ඇන්තූරියම් පැලයක්. කියන මල් පිපෙන අවස්ථාවේ තියෙන pigtail ඇන්තූරියම් පැලයක් නිවැරදිව බඳුන් ගත කරගන්නේ කොහොමද කියන එක සම්බන්ධව. ඉතින් මීට කලින් අපේ වීඩියෝස් නරඹන කෙනෙක් නම් මීට කලින් අපි කතා කරලා තියෙනවා කුඩා pigtail ඇන්තූරියම් පැලයක් කොහොමද නිවැරදිව බඳුන් ගත කරගන්නේ. ඊට අමතරව pigtail සම්බන්ධව සම්පූර්ණ වීඩියෝ එකකුත් අපි කරා. ඔබට මතක ඇති. ඉතින් නරඹපු නැති කෙනෙක් ඉන්නවා නම් මේ වීඩියෝස් උත් ඔබට නරඹන්න පුළුවන්. ඉතින් එහෙනම් අපි අද වීඩියෝ එකට යමු. ඉතින් අද මම තෝරගත්තේ මෙන්න මේ වගේ pigtail ඇන්තූරියම් පැලයක්. ඔබට පේනවා මේක දැන් මල් පිපෙන අවස්ථාවේ පවතින pigtail ඇන්තූරියම් එකක්. ඉතින් මේකට මේ පෝච්චියක් දැන් ප්‍රමාණවත් නැහැ. ඉතින් මේක දැන් අපි පාංශු මාධ්‍ය වෙනස් කරලා අලුත් පෝච්චියකට මේක හඳුන්වලා දෙන්න ඕනේ. ඉතින් ඒක තමයි මම කරන්න යන්නේ. ඉතින් අපි මුලින්ම මේ පැලේ මේ පෝච්චියෙන් වෙන් කරගෙන ඉමු. හොඳයි. දැන් අපිට පුළුවන් මේ විදිහට පැලේ ගලව ගන්න. ඉතින් මේ පැලේ තියෙන පරණ පත්‍ර නරක් වෙලා තියෙන මේ නරක් වෙලා ගිහින් තියෙන මුල් මේ වගේ දේවල් ඉස්සලා ඉවත් කරගන්න ඕනේ. අපි අලුත් බඳුනට මේක හඳුන්වලා දෙන්න කලින්. ඉතින් මම මේ පත්‍රය මෙතනින් ඉවත් කරගන්නවා. ඉතින් මූල පද්ධතිය බැලුවොත් නම් ඔයාලට පේනවා මේකේ කිසිම ගැටලුවක් නැහැ, කිසිම ලෙඩ රෝගයක් එහෙම දකින්න නැහැ. පරණ මුලුත් නැහැ, අලුත් මුල් තමයි ගොඩක් තියෙන්නේ. ඒ නිසා මුල් නම් ඉවත් කරගන්න අවශ්‍ය නැහැ. ඉතින් ඊට අමතරව මම මේ මලත් ඉවත් කරගන්න. ඔයාලට පේනවා මේ මලත් පර වෙන්න යන මලක් තියෙන්නේ. සාමාන්‍යයෙන් ඉතින් අපි රීපෝට් කරද්දී මල් ඉවත් කරනවා නම් ගොඩක් හොඳයි. මොකද මට මේ පැලේ මද ප්ලාන්ට් එකක් විදිහට තමයි ඉස්සරහට වර්ධනය කරගෙන යන්නත් ඕනේ. ඉතින් ඒ නිසා මම මේකේ මලත් ඉවත් කරනවා. මේ විදිහට අපි මුලින්ම පැලේ පිරිසිදු කරගෙන ඉන්න ඕනේ. හොඳයි. ඉතින් මම මේ පැලේ හිටව ගන්නත් මේ පැලේ ප්‍රමාණයට ගැළපෙන බඳුනක් මම තෝරගෙන තියෙනවා. ඉතින් මේක මම හැංගින් පොට් එකක් විදිහට තමයි භාවිත කරන්න බලාපොරොත්තු වෙන්නේ. මොකද සාමාන්‍යයෙන් pigtail ඇන්තූරියම් හැංගින් පොට් එක, ඒ කියන්නේ අපි එල්ලලා හදනවා නම් ඒක ගොඩක් හොඳයි. මේ ගොඩක් හොඳට යාළ වර්ධනය වෙනවා. අනික සාමාන්‍යයෙන් ඔය ගොළු බෙල්ලන්ගෙන් වගේ හංගොල්ලන්ගෙන් වගේ ඇති වෙන ගැටලුවත් ගොඩක් දුරට සමනය වෙනවා. සාමාන්‍යයෙන් හැංගින් පොට් එක අපිට එල්ලලා තියන්න පුළුවන් නම් පැලේ. ඉතින් ඒ නිසා මම මේ වගේ බඳුනක් තමයි තෝරගත්තේ. ඉතින් අපි කලින් කතා කරනවා වගේම බඳුනක් ගනිද්දී වල අලුත් බඳුනක් ගන්නවා නම් ගැටලුවක් නැහැ. පරණ බඳුනක් ගන්නවා නම් කියන්නේ කලින් මල් හදපු බඳුනක් ගන්නවා නම් මේක හොඳට සෝදලා සාමාන්‍ය දිලීර නාශකයකිනුත් සෝදලා ගන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. ඉතින් මේ වගේ පිරිසිදු කරගත්ත භාජනයක් මම ගන්නවා. ඉතින් ඊළඟට මම කතා කරනම් මේකට මම යොදා ගන්න පාංශු මාධ්‍ය. ඉතින් ඔයාලට පාංශු මාධ්‍ය ගැන මම ගොඩක් වීඩියෝස් වලදී කතා කරලා තියෙනවා. ඉතින් මේකෙදි මම අද ගන්න බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ ප්‍රමාණයේ තරමක් විශාල පොල්ලෙලි කැබලි තමයි මම මේකට භාවිතා කරන්නේ. ඉතින් මේ වගේ පොල්ලෙලි කැබලි කරගෙන තියෙනවා. ඊට අමතරව මම අඟුරු අරගෙන තියෙනවා, දැව අඟුරු. ඉතින් මේ දැව අඟුරු හොඳින් සෝදලා ඒ කියන්නේ අලු ඉවත් වෙන්න ඕනේ අනිවාර්යයෙන්ම. මොකද මේ දැවත් එක අලු තිබුණොත් එහෙම අපේ පාංශු මාධ්‍යයේ pH එකේ ගොඩක් වෙනස් වෙන්න බලනවා. ඒක ශාකයට හොඳ නැහැ. ඉතින් ඒ නිසා අලු හේදෙනකන් කීප වතාවක් මේ අඟුරු සෝදලා ගන්න ඕනේ. ඉතින් පොල්ලෙලි ගැන කතා කරාම ඔයාලා දන්නවා පොල්ලෙලිත් අපි දවස් 3ක් පෙඟෙන්න දාලා තියලා දවසින් දවස වතුර මාරු කරලා මේකේ කහට ගතිය ඉවත් කරලා දවස් 2ක් විතර හිරු එළියේ වේලලා තමයි මේ පොල්ලෙලිත් සකස් කරගන්න ඕනේ. පරණ පොල්ලෙලි අනිවාර්යයෙන්ම ගන්න ඕනේ. අලුත් පොල්ලෙලි සුදුසු නැහැ. ඉතින් මේවා සාමාන්‍යයෙන් බේසික් දේවල්. ඔයාලා ඇන්තූරියම් වවන කෙනෙක් නම් මේවා දැනුවත් කියලා මම හිතනවා. ඉතින් මේ විදිහට මම පාංශු මාධ්‍ය විදිහට ගන්නවා. විශාල පොල්ලෙලි කැබලි කොටස් එකකට
දැව අඟුරු කොටස් එකක්. ඉතින් මේ දැව අඟුරු වෙනුවට ඔයාලට භාවිතා කරන්න පුළුවන්. බොරළු උනත් භාවිතා කරන්න පුළුවන්. ඉතින් මේ දවස්වල මට බොරළු හොයා ගැනීම ගැටලුවක් පවතින නිසා මම දැව අඟුරු භාවිතා කරනවා. ඉතින් බොරළු වලටත් වඩා ගොඩක් හොඳයි දැව අඟුරු. ඉතින් මම මේකේ වාසි ගැන ගොඩක් කලින් වීඩියෝස් වල කතා කරලා තියෙනවා. ඒ නිසා මම මේ වීඩියෝ එකකින් ඒක කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. ඉතින් දැව අඟුරු කියන්නේ ගොඩක් හොඳ මාධ්‍යයක් විදිහට අපිට භාවිතා කරන්න පුළුවන් ඇන්තෝරියම් සඳහා. හොඳයි. ඉතින් මේ බඳුනේ හොඳට සිදුරු විවෘත කරගෙන අපි මේ සිදුරු අර පාංශු මාධ්‍යෙන් අවහිර වීම වළක්වන්න මුලින්ම මම අඟුරු ලේ එකක් පතුලට දානවා. ඉතින් ඔයාලට බොරළු පාවිච්චි කරනවා නම් බොරළු ලේ එකක් මේ විදිහට දාන්න පුළුවන්. ඉතින් මේ වගේ කුඩා ලේ එකක් තමයි මේ ඇතුල් කරන්න ඕනේ පළමුවෙන්ම මේ බඳුනට. ඉතින් ඊට පස්සේ අපි පොල් ලෙලි සහ අඟුරු මාරුවෙන් මාරුවට මේ විදිහට එකතු කර ගන්නවා. හොඳයි. දැන් ඔබට පුළුවන් මේ පැලේ මේ මාධ්‍යයේ හොඳින් මුල් විසිරීලා යන විදිහට බඳුනේ හරි මැදින් පැලේ තියාගන්න. හොඳයි. දැන් මේ වගේ පැලේ තිබ්බට පස්සේ අපිට මේ මාධ්‍ය ඉතිරි මාධ්‍යත් එකතු කරගන්න පුළුවන්. ඉතින් මාධ්‍ය කොටසක් මේ විදිහට මම එකතු කරගෙන ඉන්පස්සේ පොහොර දැමීමත් අපි සිද්ධ කරන්න ඕනේ. ඉතින් දැන් මේ පැලේ මල් පිපෙන අවස්ථාවේ පැලයක් නේ. ඉතින් ඒ නිසා අපි ඇන්තූරියම් වලට ඔයාලා දන්නවා ඔස්මොකොට් පොහොර තමයි භාවිතා කරන්නේ. ඉතින් ඔස්මොකොට් K+ පොහොර එක තමයි මේකට සුදුසු වෙන්නේ මල් පිපෙන අවස්ථාවේ පැලයක් නිසා. ඉතින් මම ප්‍රමාණවත් පරිදි සාමාන්‍යයෙන් තේ හැඳි දෙකක් විතර ග්‍රෑම් 10ක් විතර වගේ වෙන මේ පෝච්චියට මම විසිරීලා යන විදිහට මෙහෙම ඔස්මොකොට් K+ පොහොර එකත් එකතු කර ගන්නවා. ඉතින් ඊට අමතරව මේ මම තව භාවිතා කරන දෙයක් තමයි ඔයාලා දන්නවා බිත්තර කටු පවුඩර් එකක් මම මේකට යොදනවා. මොකද හොඳට කැල්සියම් අපිට දෙන්න පුළුවන් බිත්තර කටු පවුඩර් වලින්. ඉතින් ඒ නිසා මම බිත්තර කටු පවුඩර් එකත් මේ විදිහට එකතු කර ගන්නවා පොහොරත් එක්කම. හොඳයි. දැන් අපිට පුළුවන් ඉතිරි මාධ්‍ය මේකට එකතු කරගන්න මේ විදිහට. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපි මාධ්‍ය එකතු කරගන්නේ. ඉතින් ඔබ දන්නවා සාමාන්‍යයෙන් බඳුනේ ඉහළටම අපි මාධ්‍ය පුරවගන්නේ නැහැ. බඳුනේ ඉඩ තියෙන්න ඕනේ මේ විදිහට. මොකද මේ ගහ උස යන්න තමයි අපි මේ බඳුනට නැවත අලුත් මාධ්‍ය එකතු කරගන්නේ. ඉතින් එහෙම නැතුව පැලේ උඩටම ආවොත් එහෙම ඔයාලා දන්නවා කඳ පැලේ ඇද වෙනවා, පැලේ බරට පහත් වෙනවා. ඉතින් මේ වගේ ගැටලු ඇති වෙනවා. ඉතින් ඒක වළක්ව ගන්න අපි සාමාන්‍යයෙන් බඳුනේ මේ වගේ ඉඩ තියන්න ඕනේ. විටින් විට මාධ්‍ය එකතු කරගන්න. හොඳයි. දැන් අපි මේ පැලේ පාංශු දිලීර නාශකයකින් ට්‍රීට් කරගන්න ඕනේ. ඉතින් කැප්ටාන්, හෝමයි, තිරාම් වගේ දිලීර නාශකයෙන් අපි මේ පාංශු මාධ්‍ය අනිවාර්යයෙන්ම ප්‍රතිකාර කරගැනීම අවශ්‍යයි. ඉතින් මීට අමතරව ඔයාලට කොන්ඩිස් වගේ දේවල් භාවිතා කරන්නත් පුළුවන්. කොන්ඩිස් දියර එකක් මේ සඳහා භාවිතා කරන්නත් පුළුවන්. නමුත් මේ දවස්වල අපේ ප්‍රදේශයේ ටිකක් වර්ෂාව අධික නිසා මම කැප්ටාන් තමයි භාවිතා කරන්නේ. ඉතින් මේ විදිහට මම කැප්ටාන් දියරේ හදාගෙන හොඳින් මේ පාංශු මාධ්‍ය ඊට පස්සේ මේ ශාකයේ මූල ටික තෙමෙනකම් මේ විදිහට දිලීර නාශක එකතු කර ගන්නවා. හොඳයි. ඉතින්
මම මේක මේ හැඟින් පොට් එකක් විදිහට තමයි භාවිතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් net house එකේ ඔයාලට පුළුවන් එල්ලලා තියන්න මේ පැලේ. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් හොඳ වර්ධනයක් මේකේ දකින්න පුළුවන්. ඉතින් සාමාන්‍ය ඇන්තූරියම් පැලයක් වගේම තමයි මෙයාට පොහොර ලබා දීම, ඊන්පස්සේ දියර පොහොර ලබා දීම සාමාන්‍ය ඇන්තූරියම් පැලයක් වගේම තමයි නඩත්තු කරගෙන යන්න තියෙන්නේ. ඉතින් සාමාන්‍යයෙන් 70% 80 සෙවන තියෙන net house එක තමයි මෙයාව තියන්න ඕනේ. ඉතින් ඊට අමතරව ඔයාලා දන්නවා මේවට දියර පොහොර යොදන්නේ කොහොමද? ඊට පස්සේ පලිබෝධනාශක, දිලිරනාශක එකතු කරන්නේ කොහොමද? මේ සියලු විස්තර අපි කලින් වීඩියෝස් වල කතා කරලා තියෙනවා. ඉතින් අපේ Diamond Plants කියන YouTube channel එකට ගිහිල්ලා මේ විස්තර හැම එකම ඔයාලට බලන්න පුළුවන්. මේ විදිහට තමයි අපි මල් පිපෙන අවස්ථාවේ තියෙන එහෙම නැත්නම් විශාල ඇන්තූරියම් පැලයක්, ඒ කියන්නේ මද ප්ලාන්ට් එකක් කරන්න බලාපොරොත්තු වෙන මේ ප්‍රමාණයේ ඇන්තූරියම් පැලයක් නිවැරදිව බඳුන්ගත කරගෙන නඩත්තු කරන්නේ. ඉතින් ඔබට මේ සම්බන්ධව ගැටලු ඇත්නම් අපිට කමෙන්ට් එකක් දාන්න. ඉතින් ඒ වගේම ඔබ අපේ YouTube channel එක තාමත් subscribe කරලා නැත්නම් Diamond Plants කියන අපේ YouTube channel එක subscribe කරන්න, like කරන්න, comment කරන්න. ඒ වගේම bell icon එකත් click කරලා තියාගන්න. ඉතින් එහෙමනම් නැවතත් මෙවැනි වටිනා වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔබට සුබ දවසක්.